සුබ දවසක් කියලා ඔයාලට සාදරයෙන් පිළිගන්නවා Madoo Sweet Home YouTube channel එකට. මේ තියෙන රොටි උනාට මේ තියෙන ඇත්තටම බත් වලින් හදපු පොල් රොටි. ඉතින් මේක ඇත්තටම පෝෂ්‍ය ගුණයේ පිරුණු කෑමක් තමයි. ඔයාලගේ ගෙදර බත් කන්න නැති පොඩි ළමෙක් ඉන්නවා නම් ඔයාලට පුළුවන් මේක හදලා දෙන්න යාට. එතකොට එයා බත් කනටත් වඩා හොඳට මේක කාවේ. ඉතින් මම අද මේක ඔයාලට කියලා දෙන ප්‍රමාණයෙන් මම රොටි 9ක් හදාගත්තා. ඉතින් ඔයාලට පුළුවන් මේ ප්‍රමාණය අඩු වැඩි කරලා ඔයාලගේ ගෙදර හදාගන්න තියෙන රොටි ප්‍රමාණය වෙනස් කරගන්න. ඉතින් අපි බලමු අපි මේ රසම රස බත් රොටි හදාගන්නේ කොහොමද කියලා. මේ රොටි එකට මම අරන් තියෙනවා බත් කෝප් එකමාරක්, ගාගත්ත පොල් කෝප් එකමාරක්, පාන් පිටි ග්‍රෑම් 300ක්, ඒ වගේම බටර් මේස හැඳි 4ක්, සීනු ලියාගත්ත සතුරු ගෙඩි කිහිපයක් අරන් තියෙනවා. එතන තියෙනවා කරපිංච කොළ, ඒ වගේම රස අනුව ලුණු. අපි බලමු දැන් මේක හදාගන්නේ කොහොමද කියලා. ඉතින් අපි මුලින්ම අපේ මේ බත් ටික හොඳට බ්ලෙන්ඩ් කරගන්න ඕන. ඉතින් මේ තියෙන අපි අමරගත්ත අපේ බත් ටික මම දැන් මේකට අපේ පාන් පිටි ටිකයි වගේම පොල් ටිකක් දාලා හොඳට කවලම් කරනවා. ඉතින් මේ විදිහට හොඳට කවලම් කරගත්තට පස්සේ මම දැන් මේකට අපේ බටර් ටිකයි ලුණු ඒ වගේම කරපිංච කොළ ටිකක් දා ගන්නවා. මේක මේ විදිහට කවරම් කරගෙන හොඳට මූලියක් කනා ගන්න ඕන. මම දැන් මේක රස අනුව මූලිය එකතු කරගන්නවා. රස බලන ඉවරලා ලුණු එකතු කරගන්න. මොකද බටර් වලත් ලුණු තියෙනවා. බත්තු වෙනකොට ලුණු දාලා වෙනවා. ඉතින් ඒක නිසා දැන් ලුණු රස බලලා ඉවරලා හරියට මෙයා කරගන්න ආල්මේක වතුර දෙන්නේ නැහැ. ඉතින් මේ පිටි මෝණිය අල්ලලා වතුර ගත්ත ගතිය මදි වගේ දැනනවා විතරක් වතුර ටිකක් එකතු කරගන්න. ඉතින් මේ තියෙන්නේ අපි හොඳට අනාගත්ත අපේ රොටි මෝලිය. මම මේකට අමතරව වතුර පොඩ්ඩක්වත් දැම්මේ නැහැ. ඉතින් මම දැන් මේකට මේකෙන් මේ විදිහට පොඩි බෝල කඩා ගන්නවා. මේ විදිහට කඩාගත්තට පස්සේ මේ විදිහට හදාගෙන මේ විදිහට පාන් පිටි ටික මම ඉහළ ගන්නවා. ඉහගෙන ඊට පස්සේ අපි මේක තුනී කරන්න ඕන. මේ විදිහට හොඳට තුනී කර ගන්න ඕන. ඊට අපි දැන් මේක රත් වෙච්ච රොටි තැටියක හරි නෝන් ස්ටික් පෑන් එක උඩ තියලා හරි සාමාන්‍ය රොටි හදාගන්න විදිහට අපි මේක පුච්ච ගන්න ඕන. ඉතින් මම දැන් අපේ රත් වෙච්ච රොටි තැටියේ බටර් ටික මේ විදිහට ගා ගන්නවා. මේ විදිහට අපි අනිත් රොටි ටිකත් හදාගමු. මේ තියෙන්නේ අද අපි හදාගත්ත අපේ රසම රස බත් පොල් රොටි තමයි මේ තියෙන්නේ. ඉතින් ඔයාලටත් පුළුවන් මේකේ ගෙදර ඉතුරු වෙන බත් වලින් පහවදාට හරි රෑ කෑමකට හරි මේක හදලා බලන්න. ඉතින් බත් කන්න නැති පොඩි ළමයින්ට මේක හොඳ කෑමක්. මොකද එයාලා දන්නේ නැහැ මේක ඇතුලේ තියෙන්නේ බත් කියලා. ඉතින් ඒක නිසා බත් කන්න පොඩි ළමෙක් ඉන්නවා නම් ගෙදර මේක අනිවාර්යෙන් එයාට හදලා දීලා බලන්න. එයා මේක ආසාවෙන් කාවේ බත් කනවටත් වඩා හොඳට. ඉතින් මේක හදනකොට ඔයාලා මොනවා හරි ගැටලු මතුවුණොත් මගෙන් ප්‍රශ්න කරන්න. මම ඔයාලට ඒකට උත්තර දෙන්න. ඒ වගේම මම අද මේකට දැම්මේ නැති වුණාට ඔයාලට පුළුවන් මේකට ඔයාලා කැමති එළවලුවක් එකතු කරගන්න. ඒ වගේම මාළු ටිකක්, මස් ටිකක්, සොසේජස් වගේ ඕන දෙයක් ඔයාලා කැමති විදිහට ඔයාලට මේකට එකතු කරගන්න පුළුවන්. ඒ විදිහට එකතු කරලා අපිට පුළුවන් මේ කෑම එකේ පෝෂණය තව ටිකක් වැඩි කරගන්න. ඉතින් මේ වගේ තව රස කෑම හදන විදිහ මම ඔයාලට ඉස්සරහට කියලා දෙනවා. ඔයාලා දිගටම අපිත් එක්ක ඉන්න. ඔයාලා තාමත් අපේ channel එකට එකතු වෙන්නේ නැති කෙනෙක් නම් දැන් පහළ තියෙන subscribe button එක click කරලා දැන්ම අපිත් එක්ක එකතු වෙන්න. ඉතින් ඔයා මේ වීඩියෝ එකට කැමති නම් පුංචි like එකක් දාන්න, තවත් කෙනෙක්ට බලන්න share කරන්න. ඔයාගේ වටිනා comment එකත් පහලින් දාගෙන යන්න අමතක කරන්න එපා. ඉතින් අපි ආයෙත් මේ වගේ රසම රස වීඩියෝ එකකින් හම්බ වෙමු. ඔයාලට සුබම සුබ දවසක්.